අන්තිම පාඩමේදී අපි ඉගෙන ගත්ත ලිස්ට් ගැන. අද අපි බලන්නේ මේ ලිස්ට් පාවිච්චි කරලා ටිකක් සංකීර්ණ ගණනයක් කරන්නේ කොහොමද කියලා. අපි උදාහරණයකට ගමු මේ ස්ක්‍රීන් එකේ තියෙන numbers කියන ලිස්ට් එක. අපි උදාහරණයකට ගමු මේ ස්ක්‍රීන් එකේ තියෙන numbers කියන ලිස්ට් එක. අපිට ඕන මේ ලිස්ට් එකේ තියෙන අගයන් එකින් එක print කරන්න. කොහොමද අපි ඒක කරන්නේ? අපිට පුළුවන් මුලින් ලිස්ට් එකේ පළවෙනි අගය numbers වරහන් බිඳුව කියලා ලබාගෙන ඊට පස්සේ print විධානය පාවිච්චි කරලා මේ අගය print කරගන්න. ඒ වගේම මේ විධානයම අපිට ටිකක් වෙනස් කරලා දෙවනි එලිමන්ට් එක print කරන්නටත් පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට අංක 1 ඉඳන් අංක 5 දක්වා තියෙන ඉලක්කම් 5ම print කරගන්න අපිට පුළුවන් print විධානයන් 5ක් පාවිච්චි කරලා. හැබැයි මේ විදිහට අගයන් print කරන එක එච්චර කාර්යක්ෂම නැහැ. දැන් මේ ලිස්ට් එකේ නම් තියෙන්නේ අගයන් 5යි. හැබැයි අපේ ලිස්ට් එකේ අගයන් 1000ක් විතර තිබ්බොත් මේ විදිහේ print command 1000ක් අපිට ලියන්න වෙනවා. ඒක එච්චර ප්‍රායෝගික නැහැ. මේ විදිහේ එකම ක්‍රියාවක් නැවත නැවත කරන්න ඕනේ වුණාම ඒ දේ පහසුවෙන් කරන්න පුළුවන් ක්‍රමයක් Python වල තියෙනවා. මේ ක්‍රමයට අපි කියනවා loop එකක් කියලා. loops ප්‍රධාන වශයෙන් වර්ග දෙකක් තියෙනවා. for loop සහ while loop. අපි මුලින්ම ඉගෙන ගමු for loops ගැන. මේ ස්ක්‍රීන් එකේ මම දැන් පෙන්නලා තියෙන්නේ for loop එකක් පාවිච්චි කරලා ලිස්ට් එකක අගයන් print කරන්න පාවිච්චි කරන්න පුළුවන් කෝඩ් එකක්. දැන් මේ ලියලා තියෙන loop එකට අපි කියනවා for loop එකක් කියලා. loop එකක් කියන්නේ චක්‍රයක් කියන අදහස. for කියන්නේ සඳහා කියන අදහස. එතකොට for loop එකක් කියන්නේ යම් කොන්දේසියක් තියෙන තුරු අදාළ උපදෙස් ටික දිගින් දිගටම චක්‍රීයව ක්‍රියාත්මක කරන්න කියන එකයි. අපි මේකට කියනවා iterate කරනවා කියලාත්. for loop එක පටන් ගන්න තැන අපි දේවල් දෙකක් අර්ථ දක්වනවා. පළවෙනියට අපිට චක්‍රීයව බලන්න ඕන ලිස්ට් එක. දෙවෙනියට loop එක ඇතුලේ පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන variables. දැන් මේ උදාහරණයට නම් අපි i කියලා variable එකක් පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම චක්‍රීයව බලන්න බලාපොරොත්තු වෙන්නේ numbers කියන ලිස්ට් එක. මේ කෝඩ් එකේ මුලින්ම තියෙන for කියන වචනය keyword එකක්. මේ keyword එක හරහා අපි දැනුම් දෙනවා අපි for loop එකක් පටන් ගන්නයි යන්නේ කියලා. දෙවෙනියට අපි අර්ථ දක්වනවා for loop එක ඇතුලේ පාවිච්චි කරන variable එක. අවසාන වශයෙන් අපි චක්‍රීයව බලන්න බලාපොරොත්තු වෙන list එක ලබා දෙනවා. මෙතනදී අපි බලන්න යන්නේ numbers කියන list එකයි. මේ පේලිය අපි අවසන් කරන්නේ colon එකක්. එහෙම නැත්නම් දෙතිතක් යොදලා. ඊට පස්සේ අපි අපේ loop එක ඇතුලේ වෙන්න ඕන ක්‍රියාව commands කීපකින් විස්තර කරනවා. දැන් මේ උදාහරණෙදී නම් අපිට තියෙන්නේ එකම එක command එකක් විතරයි. මේ commands ටික ලියද්දී අපි පොඩි හිස් ඉඩක් තියලා දකුණු පැත්තට වෙන්නයි ලියන්නේ. මෙහෙම හිස් ඉඩක් තිබ්බම මේ command ටික loop එක ඇතුලේ run වෙන්න ඕන කියන දේ Python තේරුම් ගන්නවා. for loop එක ක්‍රියාත්මක වෙද්දී numbers list එකේ තියෙන එක element ඒ කියන්නේ අවයව හෝ අංග i කියන අකුරට ආදේශ වෙනවා. එතකොට for loop එක ක්‍රියාත්මක වෙන පළමුවෙනි වතාවේදී i කියන්නේ 1. ඒ අනුව 1 print වෙනවා. දෙවනි වතාවේදී i කියන්නේ අංක 2. මේ විදිහට numbers list එකේ තියෙන ඔක්කොම ඉලක්කම් සඳහා i අකුර ආදේශ වෙනවා. මේකට තමයි අපි කියන්නේ iterate කරනවා කියලා. මෙතනදී මතක තියාගන්න ඕන ඉතාම වැදගත් කරුණක් තමයි indentation. ඒ කියන්නේ මේ commands ටික එක පැත්තකට space තියලා ලියන එක. කලින් වගේම අපි මේක හරියට කරන්න ඕන. indentation එක ඇතුලේ තියෙන ටික විතරයි loop එකේ run වෙන්නේ. අපිට පුළුවන් මේක ගැලීම් සටහනකින් තේරුම් ගන්න. මේ ගැලීම් සටහනට අනුව මුලින්ම අපි numbers කියන list එක
ඉන්පුට් එකක් විදිහට for loop එකට ලබා දෙනවා. එතකොට හැම චක්‍රයක් ආරම්භයේම මුලින්ම numbers list එකේ තියෙන සියලුම අංගයන් සලකලා අවසන්ද කියලා පරීක්ෂා කරලා බලනවා. එහෙම නැත්නම් අපි අර්ථ දක්වපු variable එකට list එකේ ඊළඟ අගය ආදේශ කරලා loop එකේ තියෙන commands ටික පිළිවෙලින් ක්‍රියාත්මක වෙනවා. commands run වුණාට පස්සේ ආයෙ පාරක් list එකේ සියලුම අංග සලකා අවසන්ද කියලා පරීක්ෂා කරලා බලනවා. මේ ක්‍රියාවලිය දිගින් දිගට අගයන් සියල්ල සලකලා ඉවර වෙනකන් චක්‍රයක් විදිහට සිද්ධ වෙනවා. අවසානයේදී ලිස්ට් එකේ සියලුම අංග සලකලා අවසන් වුණාම මේ පරීක්ෂණයට උත්තරේ ඔව් කියලා ලැබෙනවා. එතකොට ලූප් එකෙන් ඉවත් වෙලා එතනින් එහාට තියෙන ප්‍රෝග්‍රෑම් එක රන් වෙනවා. දැන් අපි බලමු මේ ලූප් එකෙන් අපිට අවශ්‍ය කාරණාව ඒ විදිහටම සිද්ධ වෙනවද කියලා. මම run command එකට ගිහිල්ලා run module කියන එක ක්ලික් කරන්නම්. එතකොට අපිට output එක හම්බ වෙනවා output window එකේදී. එතකොට අපිට පේනවා 1 2 3 4 5 කියන අංක පිළිවෙලින් print වෙලා තියෙනවා. අවසානයේදී finished කියන පාඩය print වෙලා තියෙනවා. එතකොට අපිට පේනවා මේ list එකේ තිබ්බ ඉලක්කම් ටික පිළිවෙලට print වෙලා තියෙනවා මේ output window එකේදී. හොඳයි. දැන් අපි ටිකක් වෙනස් උදාහරණයක් බලමු. කලින් උදාහරණයේදී අපි list එකේ තිබුණු අංක ටික පිළිවෙලට print කරා. මේ උදාහරණයේදී අපි මුලින්ම ඒ අංක දෙකෙන් ගුණ කරලා print කරනවා. ඒ වගේම ඒ අංකවලට 34ක් එකතු කරලා print කරලා තියෙනවා. මේ විදිහේ ඔයාලා කැමති විදිහේ වෙනස්කම් මේ කෝඩ් එකට කරලා හරියට උත්තරේ එනවද කියලා උත්සාහ කරලා බලන්න. හොඳයි. අපි මේ කෝඩ් එකට අදාළ output එකක් බලමු. මම ආය පාරක් run command එකට ගිහිල්ලා run module කියන දේ තෝරන්නම්. එතකොට අපිට output එක මේ screen එකේදී හම්බ වෙනවා. එතකොට අපිට පේනවා මුලින්ම i වල අගය 1 වෙනකොට මුලින්ම 2 print වෙලා තියෙනවා. මේ කියන්නේ i 2කින් වැඩි වුණා මෙනාගය. ඊට පස්සේ i වලට 34ක් එකතු වුණාම 35 කියන අගය print වෙලා තියෙනවා. ඊට පස්සේ i වල අගය 2ට ආදේශ වෙලා 2 2කින් වැඩි වෙලා 4 print වෙලා තියෙනවා. ඊට පස්සේ 2ට 34ක් එකතු කරලා 36 කියන උත්තරය print වෙලා තියෙනවා. මේ වගේම i වලට 3 4 5 පිළිවෙලින් ආදේශ වෙලා මේ කියන ක්‍රියාවන් දෙක සිද්ධ වෙලා තියෙනවා කියන කාරණාව ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මෙතනදිත් අපිට පේනවා අපිට කරගන්න අවශ්‍ය වුණු දේ ඒ ආකාරයෙන්ම ප්‍රෝග්‍රෑම් එක මගින් ඉටු කරලා දෙනවා කියන කාරණාව. මෙච්චර වෙලාවක් අපි බලපු උදාහරණවල අපි ලිස්ට් එකක් වෙනම අර්ථ දැක්වුවා. ඒ උදාහරණයක් විදිහට මම කලින් number සමානයි 1 2 3 4 5 කියලා ලිස්ට් එකක් අර්ථ දැක්වුවා. මේ විදිහේ අගයන් එකින් එක සඳහන් කරලා විශාල ලිස්ට් එකක් අර්ථ දක්වන එක එච්චර ප්‍රායෝගික නැහැ. දැන් උදාහරණයක් විදිහට මෙතන නම් තියෙන්නේ ඉලක්කම් 5යි. හැබැයි අපිට එකේ ඉඳන් 1000 දක්වා ලිස්ට් එකක් හදන්න ඕනේ කියලා හිතමුකෝ. මේ විදිහේ ලිස්ට් එකක් අර්ථ දක්වන්න ගියොත් අපිට අගයන් 1000ක් ලියන්න වෙනවා. මේ වගේ කාර්යයක් පහසු කරන්න පුළුවන් tools කීපයක් Python වල තියෙනවා. එයින් එක tool එකක් තමයි range කියන command එක. range කියන්නේ පරාසය කියන එකටයි. range command එකේ ප්‍රයෝජනය තේරුම් ගන්න අපි තව සරල උදාහරණයක් බලමු. මේ ප්‍රෝග්‍රෑම් එකේ මම මුලින්ම අරන් තිනවා range වරහන් 5 කියලා command එකක්. මේ command එකේ ප්‍රතිඵලය වෙන්නේ 0 1 2 3 4 කියන අගයන් තියෙන list එකක් හැදෙන එක. ඒ කියන්නේ 0ෙන් පටන්ගෙන 5 ඍණ 1 වෙනකන් අගයන් තියෙන අගයන් 5ක් තියෙන list එකක් හැදෙන එක තමයි මේ command එකෙන් වෙන්නේ. එතකොට අපි range වරහන් 3 කිව්වොත් හැදෙන්නේ 0 1 2 කියලා අගයන් 3ක් තියෙන list එකක්. අපි මුලින්ම බලමු ඇත්තටම මේ දේ එහෙම වෙනවද කියලා. මම ආය පාරක් run command එකට ගිහිල්ලා run module ක්‍රියාත්මක කරලා බලන්න. ඔව් අපිට පේනවා 0 1 2 3 4 කියන ඉලක්කම් 4
පිළිවෙලින් print වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි මෙතන හදලා තියෙනවා 0 1 2 3 4 කියන අගයන් තියෙන ලිස්ට් එකක්. අපි මේ ක්‍රියාවලිය තවත් පියවරක් තියලා තේරුම් ගන්න උත්සාහ කරමු. දැන් මේ උදාහරණයේදී මම මුලින්ම අර්ථ දක්වනවා array එකක් 0 1 2 3 4 කියන අගයන් තියෙනවා. ඊට පස්සේ මම for loop එකක් පාවිච්චි කරනවා range 5 කියන විධානය පාවිච්චි කරලා. දැන් මම කලින් කිව්ව විස්තරي හැටියට මේ විධානය පාවිච්චි කරාමත් ආය පාරක් 0 1 2 3 4 කියන අගයන් තියෙන array එකක් හැදෙන්න ඕන. ඊට පස්සේ අපි මේ array එක ඇතුලේදී පරීක්ෂා කරලා බලනවා මේ range වරහන් 5 කියන විධානය පාවිච්චි කරාම හැදෙන array එකේ තියෙන elements අපි අර කලින් අර්ථ දක්වපු elements වලට 100% සමානයිද කියලා. ඒක සමානයි නම් අපි true කියලා print කරනවා. අසමානයි නම් false කියලා print කරනවා. එතකොට මම කලින් කිව්වා range වරහන් 5 කියන විධානය පාවිච්චි කරාම 0 1 2 3 4 කියන elements තියෙන array එකක් හැදෙනවා කියලා. ඒ දේ ඇත්ත නම් අපිට මේ program එක run කරාම true කියලා outputs 5ක් ලැබෙන්න ඕන. අපි බලමු මේ දේ ඒ විදිහට වෙනවද කියලා. මම ආය පාරක් run command එකට ගිහිල්ලා run module තෝරන්නම්. එතකොට අපිට output එක screen එකේ හම්බ වෙනවා. ඔව්. අපිට මෙතනදී පේනවා අර මම කලින් කිව්වා වගේම true කියලා outputs 5ක් හම්බෙලා තිනවා. ඒකෙන් අදහස් වෙන්නේ ඇත්තටම range වරහන් 5 කියන විධානය ක්‍රියාත්මක කරාම අපි කෘතිමව 0 1 2 3 4 කියලා array එකක් හදනවා කියන එකයි. අපි මේ ක්‍රියාවලිය පොඩි ගැලීම් සටහනකින් තේරුම් ගන්න උත්සාහ කරමු. හොඳයි. මුලින්ම අපි array කියන array එක input එකක් විදිහට ලබා දෙනවා. ඊට පස්සේ අපි මේ range වරහන් 5 කියන විධානය ක්‍රියාත්මක කරනවා. එතකොට for loop එක ඇතුළේදී සිද්ධ වෙන්නේ මොකද්ද? මේ range වරහන් 5 කියන විධානය ක්‍රියාත්මක කරාම හැදෙන array එකේ elements එකින් එක i කියන අකුරට ආදේශ වෙනවා. ඊට පස්සේ අපි මේ චක්‍රයේ ආරම්භයේදී check කරලා බලනවා range 5 කියන list එකේ සියලුම අංගයන් iterate කරලා අවසන්ද කියලා. එහෙම නැත්නම් අපි පරීක්ෂා කරලා බලනවා i වල අගය array එකේ තියෙන i වල element එකේ අගයට සමානයිද කියලා. එහෙම සමානයි නම් true කියලා print වෙනවා. එහෙම නැත්නම් false කියලා print වෙනවා. මේ දේ සිද්ධ වුණාන් පස්සේ ආයෙ පාරක් අපි අර මුල් පරීක්ෂාවට යනවා. අපි පරීක්ෂා කරලා බලනවා list එකේ සියලුම අංගයන් iterate කරලා අවසන්ද කියලා. අවසන් නැත්නම් i වලට range වරහන් 5 කියවම කියන විධානයෙන් ලැබෙන array එකේ දෙවෙනි අගය ආදේශ වෙනවා. පෙර විදිහටම අපි මේ පරීක්ෂාව සිද්ධ කරලා අදාළ output එක ලබා දෙනවා. ඒතර මේ ක්‍රියාවලිය අපි range වරහන් 5 කියන විධානයෙන් ලැබෙන array එකේ සියලුම අගයන් බලලා අවසන් වන තෙක් චක්‍රීයව අපි සිද්ධ කරනවා. ඒ දේ සිද්ධ වෙලා අවසන් වුණාම අපි loop එකකින් එළියට ගිහිල්ලා finished කියලා print කරනවා. Python වලදී අපිට range කියන විධානය ක්‍රම කීපයකට පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම කියනවා නම් ක්‍රම 3ක් තියෙනවා. ප්‍රතිඵලය මොකක්ද කියලා තීරණය වෙන්නේ අපි මේ විධානය ඇතුලේ ලබා දෙන inputs මත. කලින් අපි ඇතුළත් කරේ අවසාන වෙන අගයනේ. ඒ කියන්නේ 0 1 2 3 4 කියන අගයන් අවසන් වෙන්නේ 5 කියන අගයෙන්. මෙතනදී හැමතිස්සෙම පටන් ගන්නෙ බිඳුවෙන්. දෙවෙනි ක්‍රමයේදී අපිට පුළුවන් පටන් ගන්න ස්ථානයත් සඳහන් කරන්න. එතකොට කලින් වගේම යොදලා තියෙන අගයට එකක් කලින් අවසාන වෙනවා. අපි උදාහරණයක් බලමු. දැන් මේ උදාහරණයේදී අපිට පේනවා range කියන command එක ඇතුලේ අපි අගයන් දෙකක් ලබා දීලා තියෙනවා. පටන් ගන්න අගයයි අවසන් වෙන අගයයි. අපි බලමු මේ විධානය ක්‍රියාත්මක කරාම මොකක්ද සිද්ධ වෙන්නේ කියලා. මම run module ක්‍රියාත්මක කරන්නම්. එතකොට මේක තමයි අපිට ලැබුණු output එක. එතකොට අපිට පේනවා 51
ඒ කියන්නේ අපි ආරම්භ කරන්න කියලා සඳහන් කරපු ඉලක්කමෙන් ලිස්ට් එක ආරම්භ වෙලා තියෙනවා. ඒ වගේම අවසන් කරන්න කියලා දුන්නු ඉලක්කමෙන් ලිස්ට් එක අවසන් වෙලා තියෙනවා. අපිට මේ ප්‍රෝග්‍රෑම් එකත් පුළුවන් ගැලීම් සරහනක් පාවිච්චි කරලා තේරුම් ගන්න. මුලින්ම අපි රේන්ජ් 51 59 කියන විධානය දුන්නම 51 ඉඳන් 59 දක්වා අගයන් තියෙන ලිස්ට් එකක් හැදෙනවා. ඊට පස්සේ කලින් විදිහටම අපි පරීක්ෂා කරලා බලනවා මේ ලිස්ට් එකේ සියලුම අගයන් ඉටරේට් කරලා අවසන්ද කියලා. එහෙම නැත්නම් අපි ලූප් එක ඇතුලේ ලබා දීලා තියෙන විධානයන් එකින් එක ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ අපි ලිස්ට් එකේ ඊළඟ අගයට ඉටරේට් වෙනවා. මේ ක්‍රියාවලිය ලිස්ට් එකේ අගයන් සියල්ලම ඉටරේට් වෙලා අවසන් වෙන තෙක් දිගින් දිගටම චක්‍රීයව ක්‍රියාත්මක වෙනවා. සියලුම අගයන් ඉටරේට් වෙලා අවසන් වුණාම මේ ලූප් එකකින් ඉවත් වෙලා ඊට පස්සේ තියෙන ප්‍රකාශය ක්‍රියාත්මක වෙනවා. හොඳයි, අපි කතා කරා රේන්ජ් කියන විධානය පාවිච්චි කරන්න පුළුවන් ආකාර දෙකක් ගැන. දැන් අපි අවසාන වශයෙන් කතා කරමු තුන්වෙනි ආකාරය ගැනත්. මේ තුන්වෙනි ක්‍රමයේදී අපිට පුළුවන් පටන් ගන්න අගයත් ඉවර වෙන අගයත් ඒ වගේම මේ අතරතුර එකතු වෙන්න ඕන අගයත් දැනුම් දෙන්න. කලින් ක්‍රම දෙකේදීම සිද්ධ වුණේ අගය එකින් එක වැඩි වෙන එකනේ. දැන් ඒ වෙනුවට වෙනස් පූර්ණ සංඛ්‍යාත්මක අගයක් අපිට ලබා දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට 7 ගානේ එකතු වෙන විදිහට තමයි මේ උදාහරණයේදී රේන්ජ් කියන විධානය පාවිච්චි කරලා තියෙන්නේ. හොඳයි, මම මේකත් රන් කරලා බලන්නම් මොකක්ද අවුට්පුට් එක කියලා. අපිට අවුට්පුට් එක ලැබිලා තියෙනවා. එතකොට කලින් වගේම අපි පටන් ගන්න එකේ 50න් ඒ වගේම අවුට්පුට් එක 50න් පටන් ගෙන තියෙනවා. දැන් අපි එකින් එක වැඩි කරන්නේ නැතුව 7න් 7 තමයි ලිස්ට් එකේ අගයන් වැඩි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ අනුව මේ උදාහරණයේදී අපිට පේනවා දෙවෙනි එලිමන්ට් එක 50 කියලා ලැබිලා තියෙනවා. ඊළඟ එලිමන්ට් එක 57 64 කියලා ලැබිලා තියෙනවා. මේ විදිහට 7න් 7 වැඩි වෙන විදිහට තමයි ලිස්ට් එක හැදිලා තියෙන්නේ. අපිට පුළුවන් මේක ආය පාරක් ගැලීම් සරහනක් පාවිච්චි කරලා තේරුම් ගන්න. එතකොට මෙතන වෙනස් වෙන එකම දේ තමයි රේන්ජ් 50 100 7 කියන මේ පැරාමීටර්ස් තුනම ලබා දුන්නම කලින්ට වඩා වෙනස් විදිහේ ලිස්ට් එකක් නිර්මාණය වීම. එතනින් එහාට ලූප් එක ඇතුලේ සිද්ධ වෙන ක්‍රියාවලිය කලින් වගේමයි. මේ විදිහටම අපිට ඉලක්කම් විතරක් නෙවෙයි ඇරේ එකක තියෙන ඕනෑම අවයව ප්‍රමාණයක් අංකණය කිරීමේ හැකියාව අපිට තියෙනවා. මේ විදිහටම අපිට ඕනම ඇරේ එකක තියෙන අවයව අංකණය කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මේ එක්සැම්පල් එකේදී අපි string array එකක් අර්ථ දක්වලා තියෙනවා. Mary had a little lamb කියන වචන 5 අඩංගු array එකක් අපි A කියලා හඳුන්වලා දීලා තියෙනවා. එතකොට අපිට මේ array එකේ තියෙන මේ වචන print කරගන්න අවශ්‍යයි නම් ඒ දේ පහසුවෙන් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහේ for loop එකක් පාවිච්චි කරලා. අපි for I in A කිව්වම මේ ලිස්ට් එකේ තියෙන වචන එකින් එක I අකුරට ආදේශ වෙලා ඒ වචනය print වීමක් සිද්ධ වෙනවා. මේ දෙම අපිට පොඩ්ඩක් වෙනස් විදිහකට කරන්නත් පුළුවන්. ඒ වෙනස් විදිහ තමයි මම මේ දෙවනියට දක්වලා තියෙන්නේ. මෙතනදී වෙන්නේ අපි කෙලින්ම මේ ලිස්ට් එකේ තියෙන වචන I වලට ආදේශ කරන්නේ නැතුව අපි මුලින්ම මේ array එකේ තියෙන indexes ටික I කියන අගයට ආදේශ කරන්න උත්සාහ කරනවා. එතකොට අපි මුලින්ම කරලා තියෙන්නේ මොකද්ද? range පාවිච්චි කරලා අපි ලිස්ට් එකක් හදලා තියෙනවා. මේ ලිස්ට් එකේ ප්‍රමාණය අපි A වල ප්‍රමාණය පාවිච්චි කරලා අර්ථ දක්වලා තියෙනවා. දැන් මේ අවස්ථාවේදී නම් A කියන array එකේ වචන 5ක් තියෙනවා. එතකොට len A කියන කමාන්ඩ් එක දුන්නම අපිට 5 කියන අගය ලැබෙනවා. එතකොට අපි range len A
කියන මේ මුළු කමාන්ඩ් එක ලබා දුන්නම වෙන්නේ මොකක්ද? 0 1 2 3 4 කියන ඉලක්කම් සහිත array එකක් අපිට ලැබෙනවා. මෙහෙම array එකක් ලැබුණාට පස්සේ අපිට පුළුවන් මේ ඉන්ඩෙක්ස් එක පාවිච්චි කරලා ඒ වලට අදාළ අගය ලබා ගන්න. දැන් උදාහරණයක් විදිහට පළවෙනි ඉටරේෂන් එකේදී i වල අගය වෙන්නේ 0. එහෙනම් මට a කියන array එකේ තියෙන 0 වෙනි එලිමන්ට් එක a කොටු වරහන් 0 කියලා ලබා ගන්න පුළුවන්. එහෙම ලබා ගත්තම මට මේරි කියන වචනය ලැබෙනවා. ඊළඟට දෙවනි ඉටරේෂන් එකේදී i වලට ආදේශ වෙනවා අංක 1. ඒ අවස්ථාවේදී අපිට a කියන array එකේ තියෙන දෙවනි අගය a කොටු වරහන් 1 කියලා ලබා ගන්න පුළුවන්. ඒ අගය print කරාම අපිට had කියන වචනය print වීමක් සිද්ධ වෙනවා. මේ විදිහට මේ දෙවනි ක්‍රමයේදී වෙන්නේ මොකක්ද? අපි a කියන array එකට අදාළ indexes තියෙන index array එකක් හදා ගන්නවා range length a කියන විධානය පාවිච්චි කරලා. ඊට පස්සේ ඒ එක index එකට අදාළ අගය print කිරීමක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. එතකොට මේ අවස්ථා දෙකේදීම අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ එකම කාර්ය. හැබැයි ඒ දේ කරන්න පුළුවන් ක්‍රම දෙකක් තමයි මම මේ දක්වලා තියෙන්නේ. දැන් අපිට බලන්න පුළුවන් මේ උදාහරණයේදී අපිට කරන්න අවශ්‍ය කාරණාව ඒ ආකාරයෙන්ම සිද්ධ වෙනවද කියලා. මම run කියන කමාන්ඩ් එකට ගිහිල්ලා run module ඔබලා බලන්නම්. ඔව් අපිට පේනවා මුලින්ම අපි මේ පළවෙනි ක්‍රමයෙන් අපිට අවශ්‍ය දේ print වෙලා තියෙනවා. මුලින් Mary had a little lamb. ඒ වචන පහ පිළිවෙලින් print වෙලා තියෙනවා. ඊට පස්සේ අපි මේ අර්ථ දක්වපු දෙවනි ක්‍රමයෙන් ඒ වචන ටිකම ඒ පිළිවෙලටම අපිට ලැබිලා තියෙනවා. ආය පාරක් Mary had a little lamb කියන වචන පහ පිළිවෙලින් print වෙලා තියෙනවා. මේ කියන ක්‍රම දෙකම අවසානයේදී finished කියන විධානය අපි ලබා දීලා තිනවා. ඒක අවසානයේදී print වෙලා තියෙනවා. ඒතර අපිට පේනවා අපිට සාමාන්‍යයෙන් Python වල තියෙන list එකක් ලබා ගන්න අවශ්‍යයි නම් අපිට කෙලින්ම පුළුවන් මේ for I in a ආකාරයේ විධානයක් ලබා දෙන්න. ඒ දෙයම අපිට ඕන නම් කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ දෙවෙනි ක්‍රමයටත්. මම මේ දේ තේරුම් කරන්න ආය පාරක් ගැලීම් සරහනකට යන්නම්. මම ඔයගොල්ලන්ට ටික වෙලාවක් දෙන්නම් මේ ගැලීම් සරහන අධ්‍යයනය කරලා ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මොකක්ද වෙන්නේ කියලා. for loop එක ගැන තවදුරටත් කියනවා නම් for loop එකට අපි කියනවා flow control tool එකක් කියලා. flow කියලා කියන්නේ ගැලීම කියන එක. කෝඩ් එක තියෙන්නේ කම්පියුටර් එකකට අනුපිළිවෙලට කරන්න කියලා දෙන උපදෙස් ගොඩක්. මේ උපදෙස් යම් කිසි සිද්ධි ප්‍රවාහයක් කියලා සලකන්න පුළුවන්. එතකොට ඒ ප්‍රවාහය කන්ට්‍රෝල් කරන්න, ඒ කියන්නේ පාලනය කරන්න අපිට අවශ්‍ය වෙනවානේ. ඒකට යොදා ගන්න ටූල් එකක්, ඒ කියන්නේ උපකරණයක් තමයි for loop එකක් කියන්නේ. මේ විදිහට ගොඩක් ලොකු උපදෙස් මාලාවක් කොන්දේසි මත පදනම්ව ක්‍රියාත්මක කරන්න අපිට කම්පියුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහේ උදාහරණයක් අපි දැන් බලමු.